තාත්තේ මට බයික් එකක් ඕනේ. මටත් ඕන එකක්. දැන් තොටත් ඕනේ, තොටත් ඕනේ. දෙන්නට දෙකක් ඕනේද? කමල මුන් ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ මාව කන්න. මට ටීවී එකක් ඕනේ රෑට යන නාටි ටික බලන්න. බොටත් ඕනේ. බෝ ඇවිල්ලා තියෙන්නේ මාව කන්න. මොනවාද කියන්නේ? රෑට බත් තියන්නද එපාද? නෑ නෑ කමල. මේ තේ එකක් හදාගෙන එන්නකෝ හිමීට. දැන් තොට මොකටද බයික් එක? තොට බයික් එකක් තියෙනවනේ. ඇයි තොට එකෙන් යන්න බැයිද? හෙලෝ බබා. මේ ඕයි තමුසේ ආය හුටු හුටුවේ මාව බලන්න යනවා නම් මාව බලන්න යන්න එපා. තමුසේට වඩා හොඳ ඉලෙක්ට්‍රික් බයික් එකක් තියෙනවා අර අරුණ අයියට. බලනවා. තමුසේ එද්දි මුළු ගමම දන්නවනේ ඕයි. මොන විලි ලැජ්ජ නැති වැඩක්ද මේක? ඒකේ යන්න බෑ. යාළුවෝ විහිළු කරනවා කුණු ලොරි එනවා කියලා. පැත්තම දන්න ඔය එකේ එද්දි. තොට මොකටද බයික් එක? තෝ පොඩි එකානේ. හැලෝ හෙලෝ බබා. දැන් නම් පයින් ගාටලා ගාටලා එපා වෙලා තියෙන්නේ අනේ. කැම්පස් යන්නවත් අලුත් ඉලෙක්ට්‍රික් බයික් එකක් ගන්නකෝ. පයින් යන්න බැරිද? හැමදාම මොකෙද්ද වගේ පයින් එන්න එපා අනේ. හැමදාම යන්න බෑ පයින් කැම්පස් එකට. පේන්නේ නැද්ද? එන්න එන්න කැහුටු වෙනවා. හැලෝ බුද්ධදාස මහත්තයා. මේ බයික් එකක් එහෙම ගන්න තැනක් දන්නේ නෑ නේද? ඔව් මේ බයික් එකක් ගන්න නේ මේ පොඩි වැඩ වගේකට. හැලෝ. හැලෝ ඔව් අංකල් කියන්න. ඈ? හැලෝ පසන් මහත්තයා. මේ අලුතෙන් ආව ඉලෙක්ට්‍රික් බයික් එකක් වගේ ගන්න තැනක් දන්නවද? ආ. ආ. BMICH එකට යවන්න. දැන් මොකද ඔය කරන්නේ අපි? ඔය ඉන්න මොකෙක්ගෙන් හරි අහලා බලමු ඉතින්. මං අහන්නද ඔයා අහනවද? ඇයි ගහන්නේ? ආව වැඩේ කතා කරගන්නකෝ. අයියේ බයික් එහෙම තියෙනවද දන්නේ නෑනේ. බයික් තමයි බං මේ හැමතැනම තියෙන්නේ. ඒ ඕන ත්‍රිවිලුත් දෙන්න. නෑ අයියේ පොඩි වැඩ වගේකට බයික් දෙයක් ඕන වෙලා තියෙනවා. මල්ලි මොන වගේ වැඩ වලටද බයික් එකක් එන්නේ? මල්ලි ඔයා මොන වගේ වැඩ වලටද බයික් එක පාවිච්චි කරන්න හිතන් ඉන්නේ? ඔයාගේ වැඩ වලට අනුව මං ඔයාට බයික් එකක් සජෙස්ට් කරලා දෙන්නම්. මෙහෙමයි අයියේ. ඔය කලින් එක නම් පොඩ්ඩක් සද්ද වැඩි. නැද්ද නිකන් හිමීට කරගන්න භාණ්ඩයක්. එහෙනම් මල්ලි ඔයාට හරියනම් බයික් එක තමයි මේ RD E-Poc එක. ඉතින් මේක ගැන කිව්වොත් මේක එක චාරක් චාර්ජ් කළා කිලෝමීටර් 100ක් යන්න පුළුවන් කිසිම සද්දයක් නෑ. මෙන්න මේ තියෙන ඩිසයින් එකත් එක්ක ඔයාට අලුත්ම ප්‍රීමියම් ලුක් එකක් ගන්න පුළුවන්. ඔයා කිව්වා වගේ මල්ලි චීස් කෑල්ල වගේ මේකේ වැඩේ කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඕන බඩුවක් දාගෙන යන්න පුළුවන් ඉඩකුත් තියෙනවා. මල්ලි ඔයාගේ වැඩේට නම් හරියන බයික් එක තමයි මේ තියෙන්නේ. ආ ඕක හරියයි මට. මේ අයියේ මේ මෙයාටත් මොකුත් නැද්ද සෙට් කරගන්න? ආ යම් මල්ලි මං ඔයාට හොයලා දෙන්න හොඳ බයික් එකක්. මෙන්න මෙහෙ එන්නකෝ. ඔයාට නම් මල්ලි හරියන්නේ මෙන්න මේ වගේ චූටි එකක් තමයි. චූටි එකක්? චූටි එකක්? චූටි එකක් කියන්නේ මල්ලි ඔයාලා වගේ කැම්පස් යන පොඩි ස්මාර්ට් වලට ගැලපෙන සුපිරි බයික් එකක් තමයි මේ ආඩියා කූල් ජොයි එක. මේකේ එක චාර්ජ් එකකින් කිලෝමීටර් 60කට වඩා යන්න පුළුවන්. NFC chip එකක් තියෙනවා ස්මාර්ට් විදියට. මල්ලි මේ ඔයාට හරියන්නේ මේක ඈ? ඔව් මේක නේ. මේ ඒක නෙමෙයි අයියේ. මේ වැරදිලාවත් නිකන් මේ ටීවී එකක් වගේ ගන්න නැද්ද? මල්ලි මේ තියෙන්නේ අපේ වැඩියෙන්ම පළවෙනි ආඩියා T5 එක. මේක ගත්තොත් නම් ඔයාට ටීවී එකක් හම්බ වෙනවා නොවැම්බර් මාසේ. බඩු බස්සලා තියෙන්නේ ආයි පෙළ කිරි වෙන්න. ආ ගෙනාවද? ඔව් ඉතින් ඒවා හරි. දන්නවනේ අපි වැඩක් කරොත් ඉතින්. තුනක් කාටද? නෑ අයින් එක ගත්තොත් ටීවී එකක් ෆ්‍රී දෙනවා කියලා තිබ්බා. හොඳ වාසිය. අරගෙන ආවා. මුගේ කමලට. හැලෝ. හැලෝ අංකල්, දවල් කතා කරන්න බැරි දෙයක්ද? ඒකයි මං රෑ ගත්තේ. මේ මොන හුත්?